සිංහල ටෙක් ෂෝ එකට. එහෙමත් නැත්නම් මලුල ශ්‍රීමාල් බ්‍රෝ YouTube channel එකට අපේ ටෙක් යාළුවෝ ඔක්කොම ආයිබන් කියලා පිළිගන්නවා. ඉතින් අදත් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Notepad එකෙන් ගේම් එකක් හදන්න කියලා. ඉතින් මේ ගේම් එකේ පළවෙනි ස්ටෙප් එක පමණයි අද ගේම් එක ප්ලේ කරන්නත් පුළුවන් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන් බැලුවොත්. ඉතින් තව සුපිරි ගේම් අපි Notepad එකෙන් ඉස්සරහට හදනවා. අද හදන්නේ පොඩි ගේම් එකක් තමයි. ඉතින් ඔයගොල්ලන්ට ඒක හොඳට ප්ලේ කරන්න පුළුවන්. එහෙනම් අපි දැන් වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඇත්තටම Notepad එකෙන් ගේම් හදන්න පුළුවන්ද? එහෙනම් වීඩියෝ එක ඉස්සරහට ස්කිප් නොකර බලාගෙන ඉමු. ඉතින් ඉස්සෙල්ලම මම අලුත් ෆෝල්ඩර් එකක් හදාගන්න ඕනේ new ගිහිල්ලා. මෙහෙම ෆෝල්ඩර් කියන එකට ගිහිල්ලා ඔයාලට ඒකට කැමති නමක් දෙන්නම් මම මනුල කියලා දෙන්නම්. ඉතින් මම ඒක ඇතුළට ගිහිල්ලා මේ විදිහේ new ගිහිල්ලා ඔයාලට පුළුවන් text document කියන එක තෝරගන්න. මෙතන මම ඔයාලට ඒක ටිකක් ලොකු කරලා පෙන්නන්නම්. ඉතින් මෙහෙම right click කරලා ඔයාලගේ mouse එකේ මෙහෙම new ගිහිල්ලා මෙතන උඩම තියෙන folder එක නෑ sorry text document කියලා. ඒක ක්ලික් කරාම ඔයාලට මේ විදිහේ text document එකක් open වෙනවා. ඉතින් මම ගේම් එකේ නම snack හින්දා snack කියලාම දෙන්නම්. ඉතින් අගට txt තියෙන එක ඔයා .bat කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයා enter කරන්න. ඊට පස්සේ ඔයා yes දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහේ ෆයිල් එකක් විදියට ඔයාට ඒක open වෙනවා. ඉතින් ඔයා ඒක මෙන්න මේ right click කරලා මේ edit කියන එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක පොඩ්ඩක් minimize කරගෙන යන්න මගේ මල්ල ශ්‍රීමාල් blogspot.com website එකට ගිහිල්ලා මම පල්ලෙහා description එකේ link එක දාන්නම් comment section එකේ දාන්නම්. ඉතින් ඔයාලට මේ විදියට මේක highlight කරගෙන ඉන්න පුළුවන්. ඉතින් මෙන්න මේ අගට බරහන් දෙක තියෙනකම් highlight කරගෙන ඉන්න පුළුවන්. ඔයාලා මෙතනින් download කරගන්නත් පුළුවන් මේ ටික. ඉතින් මේ copy කියන එක මේ press කරලා ඔයාලා right click කරලා copy කරගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලෝ මෙන්න මේ file එකට මේක paste කරන්න ඕනේ. හරි. ඊළඟට ඔයගොල්ලෝ මේක පොඩ්ඩක් save කරලා දැන් අපි game එකට යමු. අන්න දැන් මම මේක open කරගත්තා. දැන් අපෙන් අහනවා game එක කොච්චර speed එකේද අපිට play කරන්න ඕනේ. මම ඒකින්ද normal දෙන්නම්. හරි. දැන් දින අපිට game එක play කරන්න විතරයි. ඉතින් මම මේ විදියට play කරනවා. මට නම් පොඩ්ඩක් මේක පුරුදු මදි. ඉතින් මේ විදියට out වෙනවා. ආයෙ ඔයගලන්ට play කරන්න ඕන නම් y අකුර ඔබන්න. ඊට පස්සේ කැමති speed එක තෝරගන්න මම fast තෝරගන්නම්. ඔන්න දැන් fast එකේ තමයි අපි ගහන්න යන්නේ. ඉතින් මාගේ විදියට out වුණා. ඉතින් අපි ඊළඟට මේකේ background එකක් මේ වෙනස් කරන්න හැටි කතා කරමු. ඉතින් ඔයගොල්ලෝ මේකේ උඩට මෙහෙම ගිහිල්ලා මෙතන color එක OE කියලා තමයි තියෙන්නේ. අපි මෙතන නිකමට OS දීලා බලමු. ඉතින් අපි මේක file ගිහලා save කරගෙන අපේ game එක ආයෙත් open කරලා බලමු. ඉතින් මේ විදිහ එකක් තමයි එන්නේ. ඉතින් අපිට මෙතනින් බලා ගන්න පුළුවන් මොනවා ගැහුවමද මෙතනින් color එක එන්නේ කියලා. මේ 08 black එකයි grey එකයි 08 වලින් එන්නේ. 19 light එකයි blue එකයි එහෙම තමයි එන්නේ. ඉතින් අපි මොඩ්ඩක් ගහලා බලමු green light green කියන එක 2 එකයි 2A කියලා තමයි ගහන්න ඕනේ. දැන් මෙතන 2A කියලා ගහලා බලමු. හරි. දැන් මම මේ විදිහට මේක save කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපි දැන් අපේ bat file එක open කරගෙන බලමු. ඉතින් මේ විදිහට අපේ color එක වෙනස් වෙලා තියෙනවා. මම ආයෙත් දැන් speed එක තෝරගන්නවා normal එක. ඉතින් මේ විදිහට පොඩ්ඩක් India editing කියලා පොඩ්ඩක් ඇවිල්ලා අපේ game එක play වෙන්න පටන් ගනී. හරි. දැන් අපිට WASD වලින් තමයි ගහන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට game එක play කරන්න පුළුවන්. ඉතින් මම අදින් ඔයගොල්ලන්ගෙන් සමු ගන්නවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ මල්ල ශ්‍රීමාල් බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මට පොඩි support එකක් දෙන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.